කලිනරි ජංක්ෂන් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු පායන කාලයට ගැලපෙන ඇඟ නිවෙන බීම එකක් කොහොමද අපි ලේසියෙන් ගෙදර හදාගන්නේ කියලා. මුලින්ම අපි බලමු එහෙනම් ඒ සඳහා අපිට මොනවද ඕනේ වෙන්නේ කියලා. මම මෙතන අරන් තිනවා 100 ග්‍රෑම් 100ක් විතර. මම මේක දෙතුන් පාරක් හොඳට හොදලා වතුර බේරෙන්න ඇරලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඊට අමතරව මම මෙතන තව අරන් තිනවා අකුරු ග්‍රෑම් 30ක් විතර. මම ඒකත් පොඩියට කපලා තමයි අරන් තියෙන්නේ. මෙතන රුලම් මේ සැහැඳි දෙකක් තියෙනවා. මම මේකත් පෑන් එකක දාලා පොඩ්ඩක් රන්වන් පාට වෙනකම් බැදලා අරන් තියෙන්නේ. සුද්දා සුව දෙනකම් තියන්න. කරදම වැට දෙකක්. රටින්දි ගෙඩි 5ක් විතර මම අරගෙන චූටියට කපලා අරගෙන තියෙනවා. මෙතන තියෙනවා වියලි මිදි මේ සැහැඳි එකක්. මෙතනත් කජු මත 10ක් විතර මම රෝස් කරලා පොඩ්ඩක් පොඩියට කපලා තමයි අරගත්තේ. ඒවත් අවශ්‍යම නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා පොල් කිරි කෝප්පයක්. දැන් අපි බලමු කොහොමද මේක රසට හදාගන්නේ කියලා. මම මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට මගේ සවුහාල් ටික දාගන්නවා. ඊට පස්සේ ඒකටම මම තව වතුර කෝප්ප එකමාරක් වෙන්න දාගන්නවා. ඒ වතුර ඔක්කොම දාලා ඊට පස්සේ ඒකටම මම තව ලුණු තේ හැඳි එකක් දානවා. දැන් පොඩ්ඩක් හොඳට මේක කලවම් කරලා ඊට පස්සේ පියනකින් වහලා විනාඩි 5ක් 6ක් විතර අපි උයාගමු මේක සව ටික හොඳට තැම්බෙනකම්. දැන් මම මේ විනාඩි 5කට විතර පස්සේ තමයි පියන අරින්නේ. මේ වෙනකොට මගේ සවුහාල් ටික 75ක් විතර තැම්බිලා තියෙන්නේ. ඒ වගේ ගන්නට තැම්බුණාට පස්සේ අපි මේකට දාගන්නවා අපේ හකුරු ටිකයි, කරදමුංගට දෙකයි, රටේදි ටිකයි, අපේ රුලන් ටිකයි. දාලා ඒ ටිකත් චුට්ටක් කලවම් කරලා ඒ හකුරු ඔක්කොම දිය වෙනකන් චුට්ටක් වෙලා අපි මේක උයා ගන්න ඕනි. මේ රුලන් ගද්දි අනිවාර්යෙන් ඔයාලා පෑන් එකක දාලා පැදලා ගන්න. අම්මන් ගන්නවා නම් සවුහාල් එක්ක මේ ටිකත් එකතු කරන්න ඕනි. පැදලා ගත්තොත් තමයි රස ගොඩක් වැඩි වෙන්නේ. මේ වෙද්දි අපේ හකුරු ටික ඔක්කොම දිය වෙලා තියෙන්නේ. මම මේ වෙලාවට අපේ වියලි මිදි ටිකයි කජු ටිකයි දාගන්නවා. දාලා ටිකක් වෙලා කලවම් කරලා මම ඒකටම මගේ පොල් කිරි කෝප් එකතු කර ගන්නවා. මේ වෙලාවේ ඔයාලා පොල් කිරි තව ඕනනම් ඔයාලට වඩා කුකු ගතිය වැඩි වගේ නම් තව පොල් කිරි හරි වතුර හරි ඔයාලට දාගන්න පුළුවන්. පොල් කිරි එකතු කරාට පස්සේ නවත්තන්න නැතුව ඇඳිවගා මේක අපි නටනකම් උයා ගන්න ඕනි. ඔයාලට මේ වෙලාවේ ලුණු රස මදි නම් ලුණු තව ටිකක් එකතු කරගන්න. ඔයාලා මේ වෙලාවේ රස බලලා ඔයාලට පැණි රස ප්‍රමාණය මදි වගේ නම් ඔයාලට තව හකුරු එකතු කරන්නත් පුළුවන් මේකට. මම මේකට රටින්දිත් එකතු කරපු නිසා තමයි හකුරු පොඩි ප්‍රමාණයක් එකතු කරන්නේ. නැත්තම් පැණි රහ වැඩි වුණාම බොන්න අමාරුයි. ඒක ඔක්කොම ඔයාලගේ රස අනුව වෙනස් කරගන්න.
දැන් මේ වගේ වෙනකොට මගේ සවුහාල් ටිකත් හොඳටම තැම්බිලා කිරි ටිකත් හොඳටම නටලා තියෙන්නේ. මම මේ වෙලාවේ ලිපෙන් බාලා වෙන භාජනයකට බෙදා ගන්නවා. මේක ඔයාලට උකු ගතිය පොඩ්ඩක් වැඩි වෙන්න පොල් කිරි ප්‍රමාණය අඩු කරලා අරගෙන පොඩ්ඩක් කූල් කරොත් ඔයාලට ඩෙසර්ට් එකක් විදියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තමයි මම රසට හදාගත්ත අපේ සව් කැඳ එක. ඔයාලත් මේ විදියට හදලා බලලා මටත් අදහස් පහලින් කමෙන්ට් කරන්න. මම එහෙනම් මේ වගේ තව රස වීඩියෝ එකක් අරගෙන ආයෙන්නම්. ගොඩාක් ස්තුතියි ඔයාලට මගේ වීඩියෝ නරඹනවාට.